Hello guys, ඔන්න ඉතින් අපි සුමන සමන්දිරි බීටයි කියලා අපේ කතරගම ට්‍රිප් එක පටන් ගත්තා. මග අතරතුර අපි තේ එකක් බීලා අපේ ගමන ආයෙ පටන් ගත්තා. ගයිස් ඔන්න ඉතින් අපි කෙලින්ම ආව ගයිස් කතරගමට. කතරගමට ඇවිල්ලා අපි එදා නැවතුනේ තිසර පූල් රිසෝට් එකේ. කතරගම ඉඳන් කිලෝමීටර් 3ක් වගේ පොඩි දුරක තියෙන ලස්සන ප්ලේස් එකක් තමයි තිසර පූල් රිසෝට් එක කියන්නේ. ඉතින් ගයිස් ඔයාලට මේ පේන රූම් දෙකටයි ස්විමින් පූල් එකටයි අපිට ගිය රුපියල් 11,000ක් වගේ පොඩි මුදලක් ගයිස්. අපි එතනට හරියන රූම් දෙක තෝරගෙන අපි ඊළඟට කෙලින්ම ගියේ ස්විමින් පූල් එකට. ඉතින් ඔයාලට පේනවනේ අපේ කට්ටිය හොවද ස්විමින් පූල් එකේ දාපු අතල් කියලා. අය 3-4ක් අපි ස්විමින් පූල් එකේ ඉඳලා අපේ තිබ්බ මහන්සිය සම්පූර්ණයෙන් නැති කරගත්තා. ඉතින් ඊළඟට තිබුණේ රැට උයන වැඩේ ගයිස්. අපි ගෙනාව බඩු ටිකක් ලෑස්ති කරගෙන රැට උයන්න පටන් ගත්තා. ඉතින් ඔයාලට පේනවනේ අපේ කුරුල්ලෝ ටික ලයිලා ඊයේ රැට උයන ඉරිය. ලෑන් එක තිබුණේ අද රැට නැවතිලා හෙට උදේම කතරගම දේවාලේ වන්දිනේ. ඔන්න ඉතින් අපි නිදාගන්න යන්නේ. good night. හෙට උදේ හම්බෙමු. hello good morning. ඔන්න ඉතින් පේනවා නේද අපේ කොල්ලෝ ටික උදේම නැගිටලා කතරගම දේවාලේ වන්දින්න නේද? ඉතින් ගයිස් අපි මුලින්ම ගියේ කිරිවෙහෙරට. මේ අපි යන්නේ කතරගම දේවාලයට ගයිස්. කතරගම දේවාලේ වෙනගත්ත අපි ඊළඟට යන්න හිතානේ ඉන්නේ සිතුල් පව්වට. අපි දැන් මේ යන්නේ යහර කැලේ වැදින් සිතුල් පව්වට වැටිලා තියෙන පාරේ ගයිස්. මේ පාර දුෂ්කර වුණාට හරම ලස්සනයි ගයිස්. ඔන්න අපි සිතුල් පව්වටත් ආවෝ. Hello, everything. Hi guys.
හයි හයි හලෝ වල්ලලිත් එක්ක ඉන්නේ ඒමත් කිව්වොත් කියන්නේ අපිට සිතුල් බව්වේදී ලස්සන යාළුවා ටික දෙනෙක් හම්බුණා. ඔයාලට පේනව නේද ලස්සන උරු පැටව ටික? හේ කොහොමද ඇතාගේ ලස්සන ගයිස්? අපි මෙතන වැඩි වෙලා හිටියේ නෑ යාළුවනේ. එතන ඌව මාරව රස්නේ. ඉතින් අපි ඊළඟට යන්න ලෑස්තුනේ කිලින්ද බීච් එකට. ඒ අනාද්දර තුර යාළුවනේ අහිංසක අක්කම කෙනෙක් හම්බුණා. ඒ හරියෙන් බඩු ටිකක් කරන් අපි ආර පොන්චි උදව්වක් කරා. Hi guys, අපි දැන් ඉන්නේ කිලින්ද බීච් එකේ. Poi pol sambo like batu maru dama අපේ දවල් රෙසිපිය. කියනකොට කටට කෙල උනනවා නේ guys. මේ වගේ පුංචි ආතල් සිද්ධි නිසා ට්‍රිප් එක තවත් ආතල්ම වුණා. සද්දේ මෙයාගේ සද්දේ මේ කෙට්ටු එක්කනාගේ මේ ඇඟවල් එක්ක ආයේ මොනවද වාහන කියනවා මේ. ඉතින් ඔන්න හොය විදිහට යාළුවනේ අපේ ට්‍රිප් එක කිලින්ද බීච් එකෙන් අවසන් කරා. ඉතින් පුංචි ඉල්ලීමක් තියෙනවා ඔයාලගෙන් කරන්න. මගේ channel එකත් subscribe කරලා කමෙන්ට් එකක් දාලා like එකක් දාලා අනිවාර්යෙන් support එකක් දෙන්න.